ඇත්තටම මේ ප්‍රසංගය ගැන මට මේ කියන්න වචන නෑ. ඒ තරම් මං දැක්ක ඉතාමත් අලංකාරම ප්‍රසංගයක්. මං මේ මෙතනට එනකන් මම හිතුවේ නෑ මේක මෙහෙම ප්‍රසංගයක් වෙයි කියලා. කොහොමරි මට මේ අද මට මේ ප්‍රසංගය බලාගන්න වාසනාව තිබ්බ, මගේ ඇස් දෙක පින් කරලා තිබ්බ මේ වගේ ප්‍රසංගයක් බලාගන්න. ඉතින් රසික කොතලාවල මහත්මයා, රසික සර්යි, අක්කයි, ඉතින් ලොකු මේ පිටිපස් ඉඳලා ලොකු කර්තව්‍යයක් කළ දිනාම දක්ෂ ළමයි ටිකක්, ඒ කියන්නේ පුහුණු කළා තියෙනවා. ඩැන්සින් ගත්තත්, ලයිටින් ගත්තත්, කොස්ටියුම් ගත්තත් හැම දෙයක්ම මේ කියන්න වචනයක් නෑ, කියන්න මිස්ටේක් එකක් නෑ. හැම දෙයක්ම, ඒ කියන්නේ ළමයි අත් මෙහෙම ගත්තත් ඒ අත්තික එහෙමම තියෙනවා, මේ පැත්ත බැලුවත් ඒ තරම් හරිම නීට්. මට හිතාගන්නවත් බෑ මේ තරම් මෙහෙම පුරුදු කරේ කොහොමද කියලා මෙච්චර. ඉතින් බලාගන්න මේ මගේ ඇස් දෙක පිල්ලම් ගහන්න නැතුව මම මේ ප්‍රසංගය දිහා බැලුවේ. අපේ රටේ මේ වගේ දක්ෂ අය කොච්චර ඉන්නවද? ඒ කියන්නේ හැංගිලා කොච්චර ඉන්නවද? ඒ කියන්නේ දැන් ඇත්තටම මම වුණත් මේ රසික මේ සර් ගැන, ඒ කියන්නේ මම ඔහුගෙන් නර්තන ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ අපි රියලිටි ප්‍රෝග්‍රෑම්ස් වලට මේ ඉගෙනගෙන තියෙනවා. ඉතින් ඒත් එක්කම මම මෙහෙම දැන් මෙහෙම ප්‍රසංගයක් ඔහුගේ දැකලා නෑ. මම පළවෙනි වතාවට බලන්න, ඉතින් මට මගේ ඇස් දෙක අදාහගන්න බැරුව ගියා. ඇත්තටම මේ මෙන්න නැටුම් කියලා කොටින්ම කියනවා නම් මොනවාද මේ අපි දකින්නේ? ගිහිල්ලා අපි දකින්නේ මොනවද? මෙන්න ඇත්තටම ඩාන්සින් කියන්නේ මේවා තමයි. ඉතින් මම මුළු හදවතින්ම මේ ප්‍රසංගයට සුබපතනවා. තවත් මේ වගේ ප්‍රසංග කරන්න වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින්